කොහොමද නතර වෙන්නේ කොහොමද? ඉතින් පිළිගන්න අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් මේක තමයි මගේ channel එකේ සවුන්ඩ් එක දාන පළවෙනි වීඩියෝ එක. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද ඉතින් ගහන්නේ මේ Mountain Bike Extreme කියන ගේම් එක. යමුකෝ බලන්න. මං ලෙවල් ටිකක් ගහලා තියෙන්නේ. හිල්ස් කියන එක තමයි තියෙන්නේ. බලන්න. මම රෑ තියෙන්නේ. රෑ වෙලාව තියෙන ටයිම් එක. බලමු මට ගහන්න බෑ වැඩිය. එන කට්ටත් කෑවා මේ ගානටවත් ගහ ගන්න මට මේ ඉවසීම නෑ වැඩි, ඒ හින්දා ගහන්න බෑ බං. අවුලක් නෑ, ගහමු ටිකක්. අවුලක් නෑ, ගහන්නත් පුළුවන් බං, බෑ කිව්වට. අඩෝ අර ඌර්කේ බං ඔයා කන්නේ හැබැයි ආවට බං. මම මුල්ම දවස්වල හිටියේ ඕක කනවා කියලා බං. ඉතින් මම මේ සවුන්ඩ් එක වීඩියෝ එකක් දාන්නේ මේ කමෙන්ට් එකක් දාලා තිබ්බ වීඩියෝ එකට මේ සවුන්ඩ් එක කරමු කියලා. ඉතින් මම පොඩ්ඩක් ලැජ්ජයි සවුන්ඩ් එක කරන්න. ඉතින් දන්නේ නැද්ද? උලන් නෑ, ඉතින් කරනවා ෂේප් එකේ. දැන් පළවෙනි වීඩියෝ එක. උලන් නෑ, ගේම් එක ගහගෙන යනවා. අඩෝ වැටුණා බං. ඊ වැටුණා. ඔය කැත වැඩි. අඩෝ ලෙවල් 11ට අප්පු නෑ. අවුලක් නෑ. ආයෙත් ගහමු මේ ටිකම. ගේමක් දෙන්න වෙනවා මේක ටිකක් ගහන්න දන්නේ නැද්ද? යා. ඉතින් මං පොඩ්ඩක් මේ අප්ග්‍රේඩ් එහෙමත් කරලා තියෙන මේ බැක් පැක් එකයි හෙල්මට් එකයි එහෙම. මේකත් ඉතින් සුපිරි ගේම් එකක් ඔයාලා මේ ප්ලේ කරලා බලන්න අනිවාර්යයෙන්ම. සුපිරි ගේම් එකක්. නම තමයි Mountain Bike Extreme. ඔයාලට Play Store එකේ ගන්න පුළුවන්. මේ App Store එකේ නම් කොහොමද දන්නේ නෑ. iPhone තියෙන අය බලනවා නම් පොඩ්ඩක් බලලා කියන්න කමෙන්ට් එකක් දාන්න. අපි ඉස්සරහට යනවා, මැද්දක් ඇවිල්ලා ඉන්නේ දැන්. අඩෝ ටිකක් පුළුවන් ඒ වුණාට බෑ කිව්වට. ඉතින් මේ තව ඉදිරියට මේ ගේම් විතරක් නෙමෙයි PC ගේමුත් එනවා. මම මගේ මේ PC specs ටික දාලා තියෙන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් ඔයාලා මේ ගහන්න පුළුවන් ගේම් ටිකක්, ඒ වගේම ආස ගේම් ටිකක් දාගෙන යන්න. ගහන්න පුළුවන් වෙන්න ඕනේ, හරිද? කිව්වා මේ ලොකු ලොකු ගේම් දාන්න එපා ඉතින්. අනිවාර්යෙන් කමෙන්ට් කරගෙන යන්න, ඉදිරියට ගේනවා අනිවාර්යෙන් PC game. තව පොඩ්ඩයි බං යන්න තියෙන්නේ. අන්න හරි, චෙක් පොයින්ට් එකට ආවා. මට හුඩු. කොහොමද කොල්ලගේ වැඩ ඈ? ඈ බ්‍රේක් පාරක් ගැහුවා. අඩු අඩු අඩු. තව පොඩ්ඩක් වැටෙනවා බං. බ්‍රේක් පාරක් ගහන්න ඌ. හරි හරි හරි, ගැම්මක් ගැම්මක් ඈ. ඉතින් මම මේකේ මේ ටයිම් එක ට්‍රැප් කරලා තියෙන එක දැනකට. රෑ 23යි ගානක ට්‍රැප් කරලා තියෙන අවුලක් නෑනේ. ඉතින් ඔන්න අපි මැද්ද පහු කරා දැන් 23යි 24යි අතර. අවුලක් නෑ, ගහගෙන යනවා ෂේප් එකේ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. ඉතින් මං චැනල් එක පටන් ගත්තේ ළඟදී. මට නිකන් හිතුණා පටන් ගන්න. අඩෝ වැටුණා. මේ මොකද මං කිය කිය හිටියේ? චැනල් එක ළඟදී පටන් ගත්තේ මේ සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා, ලයික් එකක් දාලා, ෂෙයා පාරක් දාලා සපෝට් එකක් දෙන්න. අනිවාර්යයෙන්ම 100k ගහලා සම්මානයක් ගේන්න ඕනේ. දන්නේ නැද්ද ඉතින්? පොඩ්ඩ පොඩ්ඩ. පොඩ්ඩේ වැටෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා, ලයික් කරලා, කමෙන්ට් කරලා, ෂෙයා පාරකුත් දාන්න. අපි ඉදිරියටම යනවා. වැටෙන්න එපෝ. මැද්දක් ආවා, මැද්දක් ආවා. අඩේ, අඩේ. අඩේ. තව පොඩ්ඩේ වැටෙනවා බං. මේ ලේසි නෑ පුතා මං මේ ගැහුවට. ඔන්න කන්දක් සෙට් වුණා.. කොහොමද වැඩ කෑල්ල? හැමෝටම බෑ. මට විතරයි පුළුවන් කිව්වොත් බෑ. තව කට්ටියට පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම තව ඔයාලා කැමති මොබයිල් ගේම්ස් වල නමුත් දාගෙන යන්න අනිවාර්යයෙන්ම ප්ලේ කරමු. හරි. ඉස්සරහටම යනවා, අවුලක් නෑ. චෙක් පොයින්ට් එකක් අහු වුණා මං හිතන්නේ. ආ ඔව්. දැන් 24 25 අතර යන්නේ අපි. යන් යන් ගැම්මට පාගලා. අඩෝ. ආ දැක්ක නේද කොහොමද බ්‍රේක් පාර ඈ? අඩෝ කෝල් එකකුත් එනවා බං ඒ අස්සේ. අවුලක් නෑ, ගණන් ගන්න එපා. මේ තව දෙයක් කියන්න ඕනේ. මම මේ මොකුත් ස්පෙෂල් මයික්‍රොෆෝන් පාවිච්චි කරන්නේ නෑ. මම මේ ෆෝන් එකේ මයික් එකෙන්මයි මේ මේවා කරන්නේ. අර ගෙදර කතා කරන සද්දත් ඇහෙනවා බං. අඩෝ ගණන් ගන්න එපා. ඒ වුණාට ෆෝන් එකේ මයික්‍රොෆෝන් එකෙන් මම රෙකෝඩ් කරන්නේ. අනිවාර්යෙන් මයික් එකකුත් ගන්න ඕනේ ඉදිරියට. ඉතින් ඔයාලා සපෝට් එක දීලා මාව දිරිමත් කරොත් තමයි මට අඩෝ වැටුණා බං. ඉතින් ඔයාලා සපෝට් එකක් දුන්නොත් තමයි මට ගන්න හිතෙන්නේ ඉදිරියට කරගෙන යන්න. අනිවාර්යෙන් සබ් එකක් දෙන්න. ඔයාලා දාන කමෙන්ට් එකත් මට වටිනවා. ඒකෙන් තමයි මාව දිරිමත් වෙන්නේ. හරි ඉදිරියටම යනවා අපි. වැටෙන්න එපා දෙයියනේ. හරි කොහොමද බ්‍රේක් පාර? ඒ වුණාට මේ ගේම් එක පට්ට බං. මට නිකන් Play Store එකේ උඩ පල්ලෙහා යද්දි අහම්බෙන් සෙට් වුණේ ඔය. පට්ට ගේම් එක. අඩෝ අඩෝ අඩෝ. අයියෝ බං වැටුණානේ රෙද්ද කරන්න බෑනේ. ෂේ. අවුලක් නෑ ආයෙ පාරක් ගහමු. එහෙම තමයි වැටි වැටි තමයි නැගිටින්නේ. Try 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 and try, one day you can fly කියනවනේ. Okay, let's go. ඉතින් ඔයාලා කැමති හොරර් ගේම්ස් එහෙමත් අනිවාර්යයෙන්ම දාගෙන යන්න. අනිවාර්යෙන් ඉදිරියට ගේනවා මේ channel එකේ. Mobile games and PC games. ඉතින් ලොකු ලොකු ගේම් නම් දාගෙන යන්න එපා. PC games කිව්වහම GTA 5 නම් අවුලන් ඔව් 5 එක නම් දාන්න එපා, ගහන්න බෑ. ඔන් බෝඩ් ග්‍රැෆික්ස් තියෙන i5 7 gen. ඉතින් පුළුවන් ගේම් ටිකක් දාගෙන යන්න අනිවාර්යයෙන්. පොඩි පොඩි ගේම්, ආතල් ගේම් දන්නවනේ ඉතින්. අනිවාර්යයෙන්ම දාගෙන යන්න ගේම් සෙට් එකක් ඉතින්. හරි ඉදිරියටම යනවා. බ්‍රේක් පාරක් ගැහුවා. මියව්. අඩු අඩු වැටේ බං. මං වෘකයා හිටියා දැක්කද උඹලා? අන්න. මං මුල්ම දවස්වල හිටියා බං කනවා කියලා බං. ඒ හින්දා මං වේගෙන් යනවා, එතකොට වැටෙනවා බං. දිවන් එළම ඉතින් යනවා ඉස්සරහටම. අඩෝ. අඩෝ නිකන් ළඟින් එද්දි එන මොරාල් එකක් එනවා ඒ වුණාට. අර ඌ දිව්වා බං. ඌ හෙන වේගෙන් දුවනවා බය වුණාට. මා චෙක් පොයින්ට් එකක් අහුවෙලා බං කියව කිය ඇවිල්ලා ඒක දැකලත් නෑ. අනිකෙත් මැද්දක් ඇවිල්ලා. උලන් නෑ ඉදිරියටම යන්. ඉතින් මං චැනල් එකේ වීඩියෝ දාන්න හිතාගෙන ඉන්නේ දවසට එක ගානේ වගේ. ඉතින් මේ සතිය නම් මට බොහෝ දුරට බැරි වෙයි කියලා හිතනවා. ලබන සතියේ ඉඳන් නම් කොහොමද දානවා. ඒක අඩෝ වැටුණා. එක දිගට වීඩියෝ දානවා. ඒ හින්දා අනිවාර්යෙන් චැනල් එකත් එක්ක සෙට් වෙලා ඉන්න. අපි මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරමු. මොකද කිව්වොත් දැන් පරදිනවා වැඩි. Okay then boys and girls. එහෙනම් අපි මේ වීඩියෝ එක මෙතනින් නවත්තමු. හැමෝටම goodbye.